Arduino වල variable හදද්දී අනිවාර්යෙන් data type එක දෙන්න ඕනේ කියලා මතකයි නේද? හැබැයි Python වල එහෙම නැහැ. නිකන් variable එක හදන්න විතරයි තියෙන්නේ. අපි මේකට කියනවා variable එකක් assign කරනවා කියලා. ඔන්න අපි දැන් x සමානයි 5යි කියලා variable එකක් හදාගත්තා. දැන් අපි මේ variable එක print කරලා බලමු. දැක්ක නේද x වල අගය 5යි කියලා print වුණා. හැබැයි Python වල data type එකක් දෙන්න ඕනේ නැති හින්දා x කියන variable එකේ අගය මට ඕනේ අගයක් විදිහට වෙනස් කරන්නත් පුළුවන්. දැක්ක නේද x වල අගය මම අන්තිමටම දුන්න apple කියන අගයට වෙනස් වෙලා තියෙනවා කියලා. ඒ හින්දා ඕගොල්ලෝ උනත් ඕගොල්ලන්ගේ කෝඩ් වල variable වලට assign කරන අගයන් මොනවද කියලා කල්පනාවෙන් බලන්න ඕනේ. දැන් අපි මේ විදිහට variable පාවිච්චි කරලා පොඩි ගණිත මෙහෙයුමක් කරලා බලමු.